ආයුබෝවන් මහුම් පියස වෙත ඔබ ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්න කියලා හිතුවා. දැන් සාමාන්‍යයෙන් ගවුමක හරි බ්ලවුස් එක හරි ඕනම ඇඳුමක ඉස්සරහට ෂිපර් එක දාලා මහගන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ මම අද ගත්තේ මේ නෝමල් ෂිපර් එකක්. ඉතින් ඔයාලට කැමති ෂිපර් එකක් ගන්න පුළුවන්. මම මේකේ අඟල් 8ක ෂිපර් එකක් අරන් තියෙන්නේ. මම දැන් මේකේ ඉදිරිපස කපාගෙන තියෙනවා බලන්න. සවුන් කරක් තියෙන ඉදිරිපස කපාගෙන තියෙනවා. ඊට පස්සේ මම මෙතන ඉඳන් අරන් තියෙනවා මහුම් වාසි වලටත් එක්ක 8මාරක් අරන් තියෙනවා. ඔයාලට පැහැදිලි ඇති. ඊට පස්සේ මම මෙතන බලන්න මැද්දෙන් හරි මැද්දෙන් රේඛාවක් ඇඳලා තියෙනවා. දෙපැත්තට මම දාලා තියෙනවා අඟල් කාලා හිටින්න තව රේඛා දෙකක් ඇඳගෙන තියෙනවා. පැහැදිලි ඇති. ඊට පස්සේ මම මෙතන කෙළවරේ අඟල් 0.3ක් වගේ අඟල් භාගයක් මෙහෙම ඇල කරලා ගහගත්තත් කමක් නැහැ. මේ විදිහට හැඩ රේඛාවක් ගහලා තියාගන්න. එතකොට අපිට මහන්න ලේසි. අඟල් භාගයක් වගේ මේ මැද රේඛාව දිගේ ඔයගොල්ලෝ කපා ගන්න. දැන් මම කපන රේඛාව ඉඳන් දෙපැත්තට තමයි මම අඟල් කාලා තියලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන මෙන්න මේ හැඩයට කෙළවරට කපා ගන්න අර කොටු කරලා තියෙන තැනට මේක පරිස්සමෙන් කපා ගන්න. එතකොට මේ විදිහට තියෙන්නේ. ඒත් එක්ක මම වෙනද වගේම බයිස් පටි දෙකක් අරන් තිනවා කරට අල්ලන්න. ඉතින් බලමු අපි මේක කොහොමද කරගන්නේ කියලා. ඊට පස්සේ අපි මේක මෙන්න මේ විදිහට කන පිට පැත්තෙන් බලන්න මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. හොඳට තියලා ගානට අඟල් කාලක් හිටින්න මේක නමලා අයන් කරගන්න. මේකත් මේ පැත්තට දාලා අයන් කරගන්න. මේ තියෙන අපේ කන පිට පැත්ත මේක තමයි අපේ හොඳ පැත්ත. එතකොට අපේ අඟල් භාගයක් තමයි මෙතනින් අඩු වෙලා ගිහින් තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද මහගන්න කියලා. බලන්න මෙන්න මේ සිපර් එකේ කෙළවර මෙන්න මේ විදිහට තියලා ඔයාලට ලේසි මේක එක්ක ඔයාලට පොඩි නිකන් ගම් ටිකක් දාලා අලව ගන්න පුළුවන්. නැත්නම් මේක අල්පනිති වලින් හඳවගෙන අපිට මහගන්න. එතකොට ලේසි. බලමු මම අල්පනිති ගහලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට අල්පනිති ගහගත්තා නම් ලේසි. අපි ඊට පස්සේ බලමු මේක මහගන්නේ කොහොමද කියලා. බලන්න මම මේකේ සිපර් ෆුට් එක දාලා තියෙන්නේ වම් පැත්ත එක. ඉතින් වෙනද මම කියලා දීලා තියෙනවා පසුගිය වීඩියෝ වල මේක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. වම් පැත්තේ සිපර් ෆුට් එක තමයි දාලා තියෙන්නේ. ඊට පස්සේ මේකම මේ ගානට මහගෙන යන්න හදන්නේ. මෙතන මේ විදිහට හරවලා ගන්න. නැවත හරවලා අපිට දිගටම මහගෙන යන්න තියෙනවා. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ බයිස් පටිය කරට අල්ලන්න හැටි බලමු. බලමු අපි කරට බයිස් පටිය අල්ල ගන්න හැටි. දැන් මම සාමාන්‍ය සිපර් ෆුට් එක දාලා තියෙන්නේ. දාලා ඉවරලා බයිස් පටිය මෙහෙම තියලා අපි ෆුට් එකේ සයිස් එක හිටින්නේ මෙන්න මේ විදිහට මහන්න. පස්සේ මේක කට් මාක් දාගන්න මේ විදිහට. බයිස් පටි අල්ලගත්තට පස්සේ කට් මාක් දාලා ඉවරලා වෙනද වගේම අපි
අවුට්ලයින් එකක් ගහගන්න. අනිත් කර පැත්තෙත් මේ විදිහටම තමයි මහන්න ඕනේ. ඊට පස්සේ අපි මේකේ පොඩිවට මෙන්න මෙහෙම වාටියක් මහ ගන්නවා. මෙතන චුට්ටක් ඇතුළට නමලා පොඩ්ඩක් මෙහෙම ඇලවෙන්න කියන්නේ පොඩි හැඩයකට නමලා මෙහෙම යටට නමාගෙන නැවත මේක මේ විදිහට නමා ගන්න. පැහැදිලි ඇති. මේ විදිහටම අනිත් පැත්තත් මහ ගන්න. ඊට පස්සේ බලමු අපි මේක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි අපි මහගත්ත ඉස්සරහට අපි සිපර් එකක් කළා. දැන් සාමාන්‍ය මම normal සිපර් එකක් ඇල්ලුවේ. ඉතින් ඔයාලට ලස්සන සිපර් එකක් මෙතනට අල්ල ගන්න පුළුවන්. උත්සාහ කරලා බලන්න. මම හිතනවා අද පාඩම වලට ගොඩක් වැදගත් වෙන එකක් කියලා. ඉතින් තවත් මේ වෙනම පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.